කොමුඩු කරපට හැටි බලන්න. බලපන් මගේ ස්කිල් එක. උඩේ ඉන්න යටටම ගන්න. ලෙග් ෂොට් එක ගන්න. Kawan kasar. Hai, කොහොමද ඔයාලට? ඔයාලා හැමෝම ගොඩක් ආදරේ මගේ මේ Life with Mihi YouTube channel එකට පිළිගන්නවා. අද මට ටිකක් විතර පරණ අපේ යාළුවෝ සෙට් එකත් එක්ක මීට අවුරුදු 2කට විතර උඩදී ගියපු ට්‍රිප් එකක වීඩියෝස් වගේක් හම්බුණා. ඉතින් මේ වීඩියෝස් බලද්දී මට ලස්සන මතක ටිකක් ආයෙමත් මතක් වුණා. ඒ නිසා මං හිතුවා ඔයාලටත් මේ වීඩියෝස් ටික පෙන්වන්න. බලලා ඉන්නකෝ. මේ ඉතින් අපේ යාළුවෝ සෙට් එකම වගකීම් වලින් සෑහෙන නිදහසේ ගත කරපු කාලයක සුන්දර මතක ටිකක්. මේ ඉතින් අපි කට්ටියම එකතු වෙලා උදේට කෑම හදන ගමන් තමයි ඉන්නේ. කොමුඩු කරපට හැටි බලන්න. බලපන් මගේ ස්කිල් එක. ස්කිල් එක බලපන්. වීඩියෝ එක මොනවද කරනවා? ඇද කියන්න නෑ නෝ දැන් ගායක උඩේ ඉන්න යටටම ගන්න. දැන් පිටියේ නෑ කිව්වනේ. ලෙග් ෂොට් එක ගන්න. කට්ටියක් උයද්දී කට්ටියක් සෙල්ලනුත් කරනවා ඉතින්. මනීද? බනී. එදා දවසේ උදේ අපිට කන්න තිබුණේ ඉන්දියාප්ප. අපි යන හැම ට්‍රිප් එකකම වගේ අපේ මෙනු එක හදන්නේ අයෝධ්‍යක්කා. තව එයා අපිව සර්ප්‍රයිස් කරන්න එක එක අමුතු જાතියේ කෑමත් හදාගෙන එනවා. අපි මේ ඉන්නේ බ්‍රැන්සන් වල. ඉතින් බ්‍රැන්සන් කියන්නේ සංචාරක ආකර්ෂණය ගොඩක් තියෙන පැත්තක්. මෙහි ගොඩක් විනෝද වෙන්න වගේම බලන්න යන තැන් තියෙනවා. එදා ටිකක් වැස්ස දවසක්. ඉතින් උදේම අපි කාලා වැස්ස ටිකක් නතර වුණාට පස්සේ අපි ආවා top of the rock. මෙතන ගෝල්ෆ් ග්‍රවුන්ඩ් එකක්, ගුහාවල්, ඒ වගේම තව මෙතන කෞතුකාගාරයක්, තව මෙතන ලස්සන view එකක් තියෙන රෙස්ටුරන්ට් එකකුත් තියෙනවා. මුලින්ම අපි කරේ ටිකට් ටික අරගත්ත ඇතුළට යන්න. මේ වගේ ගොල්ෆ් කාර්ට් වලින් තමයි අපිට ඇතුළේ ඇවිදින්න යන්න තියෙන්නේ.
ඉතින් සමහර තැන්වලදී අපිට බැහැලා ගිහින් බලන්න ෆොටෝස් අරගන්න පුළුවන් විදිහටත් හදලා තියෙනවා. මේ අපිට හම්බුන පළවෙනි ගල් ගුහාව. මෙතන ඇතුලෙන් ගිහින් තමයි අපිට අනිත් පැත්තට යන්න තියෙන්නේ. ඉස්සරහට අපි මේ විදියට යද්දී තවත් ලස්සන තැනක් හම්බුණා. එතනත් අපි ටිකක් නැවතිලා කට්ටියම ෆොටෝස් එහෙම අරගත්තා. තව මේ වගේ view point එකකුත් හදලා තියෙනවා මිනිස්සුන්ට ඇවිල්ලා බලන්න. මේ විදිහට ටික ටික අපි ආයෙමත් මුලින් ආව තැනටම ලාං වුණා. ඉතින් අපි හැමෝම සෙල්ෆි එකකුත් අරගෙනම දවල්ට මෙතන තියෙන රෙස්ටෝරන්ට් එකකින්ම කෑම අරගෙන කාලා ආයෙමත් අපි ඉන්න තැනට යන්න පිටත් වුණා. ඉන්න තැනට යන අතරතුරේ අපිට මේ බීච් එක හම්බුණා. ඉතින් අපි එතනත් නැවතිලා ටිකක් සෙල්ලම් කරා. මේ විදිහට එදා දවස ගත වුණා. කට්ටියම ආපහු නැවතිලා ඉන්න තැනට ආවා. එදා රෑ අපිට කන්න තිබුණේ මෙන්න මේ මෙනු එක. පහුවදා ආපහු කට්ටියම ගෙවල් වලට යන්න පිටත් වුණා. ඒ යන අතරමඟදී අපිට මෙන්න මේ තැන හම්බුණා. පස්සේ අපි සේරමල්ලම මෙතන තියෙන මේ ඇල්පයින් කෝස්ටර් රයිඩ් එකත් එක්ස්පීරියන්ස් කරා. උදයන්ග තාත්තේ. children duty. ගිහින් එන්න. මුලින්ම අපේ සෙට් එකෙන් ගියේ බබාලා නැති කට්ටිය. බබාලා ඉන්න අයගේ තාත්තලාට සිද්ධ වුණා අම්මලා මේ රයිඩ් එක ගිහින් යනකම් බබාලාව බලාගෙන ඉන්න. roadside කියලා. ආමතරම් බ්‍රේක් කරනවා. මාමා කෑ ගහලා යාගෙන ආයිත්තන්න. ඔයා තමයි මුලින්ම මොන හරි දෙයක් වුණොත් ඔයාට තමයි ෆ්‍රන්ට්.
ගවන් කස්සා. මේ රයිඩ් එක ටිකක් රෝලර් කෝස්ටර් වගේ රයිඩ් එකක්. කන්ද මුදුනට ගිහින් බ්‍රේක්ස් රිලීස් කරාට පස්සේ හයියෙන් පහළට එනවා. අපිටම තමයි මේ බ්‍රේක්ස් කන්ට්‍රෝල් කරන්නත් තියෙන්නේ. දැක්කද යන්නේ කැඩි කැඩි මෙහෙට. මට හැබැයි උඩට යනකම් විතරයි වීඩියෝ කරගන්න පුළුවන් වුණේ. පහළට එන ටික නම් වීඩියෝ කරගන්න බැරි වුණා ආව වේගෙත් එක්ක. මෙන්න මේ විදිහට තමයි උඩ ඉඳන් කට්ටිය පහළට එන්නේ. ඔන්න ඔය විදිහට තමයි එදා අපි බ්‍රැන්සන් ගිහින් ගත කරපු සුන්දර දවස් ටික ගෙවුනේ. හැමෝම ගොඩක් විනෝද වුණා. සීනි උඩම නම් තමයි. ඉතින් එදා ඒ හිටපු අපේ සමහර අයගේ ජීවිත අද වෙද්දි තව තවත් ලස්සන වෙලා අලුත් සමාජිකයෝ එකතු වෙලා තව තවත් ලස්සන මතක එකතු කරමින් දවස ගත කරනවා. ආපහු මේ වීඩියෝ බලද්දි හරිම ලස්සන මතක ටිකක් අපිට එකතු වෙලා තියෙනවා කියලා හිතුණු නිසා තමයි මම මේ මතක ඔයාලත් එක්කත් බෙදා ගන්න හිතුවේ. ඉතින් අදට මම මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ගොඩක් ස්තුතියි ඔයාලටත් මාත් එක්ක අපේ ලස්සන මතක බෙදා ගන්න ආවට. තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බ වෙමු. එතකම් මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ගිහින් එන්නම්. බයි බයි.